ආයුබෝවන් රශ්මි ඉලෙක්ට්‍රෝ අපි ඔයගොල්ලන්ට අද පෙන්වන්න යන්නේ ඔයගොල්ලෝ මෙච්චර දවස් නෑ නෑ කියලා අහ අහ හිටපු වෝල්ටේජ් ප්‍රොටෙක්ටර් ඇවිල්ලා තියෙනවා දැන්. මෙන්න මෙතන තියෙන පෙට්ටි ටික. ඔයගොල්ලන්ට අර පැත්තෙන් අපේ ඩිස්ප්ලේ රූම් එක වැඩ ඉවර වෙලා තියෙනවා පේනවා. පුංචි පුංචි වැඩ ටිකක් විතරයි දැන් ඉතුරු වෙලා තියෙන්නේ. අපි බලමු මේ බොක්ස් වල ඇවිල්ලා තියෙන දේවල් මොනවද කියලා. මේක ඉතින් කඩන්න එපා ඉතින් බලන්න නේද? අපි මෙහෙම කඩමු. කඩලා බලමු. මොනවද මේකේ තියෙන්නේ? වෝල්ටේජ් ප්‍රොටෙක්ටර්ස් තමයි තියෙන්නේ. ඔන්න ඉතින් බඩු තියෙනවා. ඇති වෙන්න ගන්න පුළුවන්. අපි බලමු අනිත් බොක්ස් එකෙත් මොනවද තියෙන්නේ කියලා. මේ බොක්ස් එක වහලා දාමුකෝ. ඉතින් ඒකත් කඩන්න එපා. පෙට්ටි කඩනවා කියන එක සෙල්ලම් වැඩක්ද? ඈ? එහෙම කඩමු. මේ විදිහට කඩලා බලමු මොනවද තියෙන්නේ කියලා. ඔන්න ඉතින් බොක්ස් එක බොහොම අමාරුවෙන් ඕපන් කළා. මේකේ මොනවද තියෙන්නේ? මේකේ තියෙනවා DC isolator, Wi-Fi voltage protectors තමයි මේකේ තියෙන්නේ. දැන් ඉතින් 40 ampere VA protector ඕන තරම් ගන්න පුළුවන්. Wi-Fi multi-function protector උත් ඇවිල්ලා තියෙනවා. 4 pole DC isolator උත් ඇවිල්ලා තියෙනවා. යට පෙට්ටි දෙක නම් දැන් ඕපන් කරන්න බෑ. හැමදාම අපිව දිරිමත් කරන්න ලයික් ෂෙයාර් කමෙන්ට් කරන ඔයාලා අදත් ඒ සපෝට් එක ඒ විදිහටම දෙන්න. හෙටත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලට සුබම සුබ දවසක් වේවා.